සුබ දවසක් කියලා පිළිගන්නවා YouTube channel එක පැත්තට. ඉතින් අද වීඩියෝ එක මම මොකක්ද ගේන්නේ කියලා ඊයේ දැම්මා. ඉතින් ඒකෙදි මූලිකම කාරණාව තමයි අද පොඩක් වීඩියෝ එක වෙනස් විදිහකට කරන්නේ. අද මම මේ ස්ටුඩියෝ එක ඇතුලේ කැමරා එකට ෆේස් කරලා නෙමෙයි ගන්න. අද ස්ක්‍රීන් ෂෙයාරින් එකක් කියන්නේ හේතුව තමයි මේක පොඩක් අර ටෙක්නිකල් පැත්තට බර විදිහට මේ කරන්න යන දෙයක්. ඔයගොල්ලෝ ඊයේ ටොපික් එක දැක්කම දකින්න ඇති මේ Artificial Intelligence and LLMs ඒ කියන්නේ Large Language Models කියන ඒවා කොහොමද දැන් මේ ඇවිල්ලා මේ කෝඩින් කියන පැත්තේ කියන්නේ software engineers ලගේ roles වලට කොහොමද බලපෑම් ඇති කරේ කොහොමද enhancements ගෙනාවේ කියන එක කියලා ඊට පස්සේ දැන් මේ DevOps and cloud පැත්තට එද්දි විශේෂයෙන් දැන් Kubernetes වගේ කියලා කියන්නේ ලෝකේ තියෙන popularම container orchestration platform එකක්. ඉතින් මේක ඇතුලේ ගොඩක් අය වැඩ කරනවා Kubernetes administrators ලා ඉන්නවා, Kubernetes dev ලා ඉන්නවා. ඉතින් ওই කතන්දරයත් එක්ක මම හිතුවා පොඩ්ඩක් මොකක්ද මේකට ඇවිල්ලා තියෙන දැන් මොන විදියකටද මේක බලපෑමක් ඇති කරන්නේ මේ Kubernetes සහ ඒ අවට වැඩ කරන අපේ කට්ටියට කියන එක ඊළඟ අවුරුදු කීපය ඇතුලේ කොහොම වෙනස් වෙන්නේ. ඒක නිසා තමයි මම හිතුවේ පොඩ්ඩක් මේක මේ කරලා පෙන්නලා අර ටික පොඩි කුතුහලයක් මේවා දනවලා මේක මේ ටොපික් එකේ හරි අපි මෙහෙම දෙයක් කරන්න දෙනවා මුලින්ම. දැන් සාමාන්‍යයෙන් මම හිතනවා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන අය සාමාන්‍ය Kubernetes කියන්නේ මොකක්ද කියලා මේ දන්නව ඇති කියලා. ඒ කියන්නේ ඒක ගැන මම දන්නේ නැත්තම් මගේ ගිහිල්ලා තියෙනවා අපේ කොඩෙකු DevOps Academy එකේ devopsacademy.online එකට ගිහිල්ලා මගේ ෆ්‍රී කෝස් එකක් තියෙනවා enroll වෙන්න. ඒ ෆ්‍රී කෝස් එක සම්පූර්ණයෙන් very beginner level එකේ කෙනෙක්ට මේ කතන්දරේ කියලා දෙනවා. දැන් අද මම කරන්න යන්නේ මගේ මේ home lab එක setup කරගෙන තියෙන මගේ Kubernetes හෝම් ලැබ් එකක් තියෙනවා මම එක්ස්පෙරිමන්ට් කරන. දැන් ඒකේ මම පොඩ්ඩක් කිව්වොත් එimhe ඒක මෙහෙමයි පවතින්නේ. මේ මහා දේවල් නෙමෙයි. මේකේ මගේ තියෙනවා මේ worker node දෙකක් තියෙනවා මේ විදියට. right? ඊට පස්සේ මගේ තව control plane node එකක් තියෙනවා. ඔච්චරයි. ඔක්කොම තියෙන්නේ එතකොට virtual machines තුනක් තියෙන මේ ඔක්කොම මම run කරන්න පාවිච්චි කරලා තියෙනවා මේ Vagrant තමයි පාවිච්චි කරන්නේ. Vagrant කියලා කියන්නේ මම ඉස්සරින් ඉඳලම මේ කැමති ටූල් එකක්. එතකොට Vagrant හරහා ඇත්තටම Vagrant කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්න virtual box තියෙන ඔය virtual box වටේ තියෙන නිකන් රැපර් එකක් ගහලා අරගෙන තියෙනවා දේවල් අර complexity එක අඩු කරන්න. ඒක internals අඩු කරලා අර complexity එක අඩු කරලා අපිට Vagrant හරහා VMs manage කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම Vagrant හරහා තමයි මෙන්න මේ virtual machines තුනම මේ up and run කරනවා. කරලා ඒක Kubernetes cluster එකක් බවට මම පරිවර්තනය කරගන්නවා. ඒ කියන්නේ nodes control plane node එකක් වෙනම හදනවා. ඒවා ඔක්කොම මම scripts ලියලා automatically වැඩ ටික කරන්නේ මේ මෙතනදී CubeADM tool එක මම පාවිච්චි කරගෙන තියෙනවා. CubeADM කියලා කියන්නේ Kubernetes cluster එකක්. ඒ කියන්නේ ඔයාලට මේවා කරන්න පුළුවන් තියෙන tool එකක්. ඉතින් මේවා සම්බන්ධ විස්තර මම දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි වෙනම වීඩියෝ එකකට යමු Kubernetes home lab එක setup කරන්නේ කොහොමද කියලා. අද මම මේ පොඩි idea එකක් දෙන්න නිසා ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. හරි සරලයි. virtual box වල මේ තුන up and run කරලා දෙනවා. සාමාන්‍ය මම මේක ලියලා තියෙන අපේ scripts තියෙන මේවා ඉන්ටර්නෙට් එකේ ඔයාලට ඕන නම් මේ හොයාගන්න පුළුවන් මේක මේ හදාගන්න. හරි මේ මහා මේ rocket science මේ vagrant up command එකක් ගැවුවම ඒ command එක හරහා මොකද මෙයා කරන්නේ virtual box API එකට මෙයාට කතා කරනවා virtual box API එකට කතා කරලා ඒක හරහා මේ virtual machines තුන up and run කරනවා ඒකත් එක්ක අර scripts මම ලියලා තියෙනවා run වෙන විදිය තියෙන්නේ එතකොට දැන් අපිට පුළුවන් මේකට අපේ එළියේ ඉඳලා මට right මගේ laptop එක තියෙනවා මේක දැන් මේක වෙනම මේ notes තුනනේ අපි up කරලා තියෙන අපේ host machine එකද අපේ host එකේ ඉඳලා අපිට පුළුවන් මේකේ kubectl commands මේ control plane එක through අපිට execute කිරීමේ හැකියාවක් තියෙනවා right එතකොට ඒක කරද්දී සුවිශේෂීම දෙයක් තමයි මේකේ මේ මම අනිත් දේ තමයි මම scripts ලියලා තියෙන මේ හැම node එකකටම දැන් අපේ cube config එකක් තියෙනවා cube config එක මේ node මේක ඇත්තටම මම නම් කරලා තියෙන node 01 කියලා මේක node මේවා ඇත්තටම script හරහා කරන්නේ මම මේක වෙන දවසක් කතා කරන්න node 02 මේවා ඔක්කොටම මම cube config file එක මේ copy කරලා තියෙන්නේ හරි ඒ වගේම තමයි මගේ local මේ host machine එකේ host machine එකේ cube config එකේ තියෙනවා. ඒක නෝට kubectl commands. එහෙම නැත්නම් kubectl commands කියලා කියන්නේ ඕගොල්ලෝ. ඒවා execute කිරීමේ හැකියාවක් තියෙනවා. ඔය වගේ සරල home lab එකක් මම ගාව තියෙන්නේ. ඒක through තමයි මම experiments කරන්නේ. ඉතින් ඇඳලා වෙන්නේ අර කට්ටියට පොඩි අවබෝධයක් ගන්න. මේ චූටක් කියනවා beginners ඉන්නවා සමහර අයට මේවා නිකන් robots නිකන් අමුතු දේවල් මේ තේරෙනවා මේ Kubernetes මේ cluster එකක් කිව්වම කට්ටිය නිකන් බය වෙනවා. ඒ කියන්නේ මොකක්ද මේක කියලා. මේක මේ අමුතු දෙයක්. දැන් මේ තේරෙන්නේ මේ අමුතු දෙයක් නෙමෙයි. මේ මගේ මම දැන් ඉන්නේ Windows machine එකේ. මගේ මේ setup එකම තියෙනවා මගේ Mac එක ඇතුලේ Mac එක ඇතුලේ මගේ තියෙනවා nodes 4ක් එකක් nodes 4ක් සහ control plane දෙකක් එක්ක හදලා ඒක මම scalability පැත්ත එහෙම experiments කරන්න පාවිච්චි කරනවා දැන් මම මේ Windows machine එක ඇතුලේ මේ සරල setup එකෙන් මේක කරන්න යන්නේ හැමෝටම තේරෙන්න අනිත් කාරණා තමයි දැන් කට්ටියට හිතන් ඉන්නගේ මගේ beginners rocket science දැන් තේරෙනවා ඇතිනේ මේ අපි මේ මගේ host machine එක ඇතුලේ මේ මගේ host machine එක කියන්නේ මගේ Windows laptop එක ඇතුලේ මේ හදලා තියෙන්නේ virtual box හරහා VMs තුනක් up කරලා තියෙනවා ඊට පස්සේ මම script ලියලා තියෙනවා CubeADM හරහා එකක් control plane එකක් බවට
පත් කරනවා. අනිත් දෙකම බකර් නෝඩ්ස්. එහෙම නැත්නම් නෝඩ්ස් බවට පත් කරනවා. අපේ රියල් ඇප්ලිකේෂන් වර්ක්ලෝඩ්ස් රන් වෙන්නේ ඔය වගේ right. ඉතින් cube config file එක අපිට ගන්න පුළුවන්. ගත්තට පස්සේ මේ මම පොඩ්ඩක් පෙන්නනම් අපි යමු setup එකට. මම හිතන්නේ තේරෙන්න ඇති මේ විස්තරේ. මම පොඩ්ඩක් යන්නම් මේ මගේ දැන් මම ඉන්නේ right මම මේ ඉන්නේ දැන් ඔව් මේ තියෙන්නේ මම මේ අප් කරලා මේ වේග්‍රන්ට් අප් එකක් ගහලා මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ වේග්‍රන්ට් අප් කමාන්ඩ් එක ගහලා මම අප් කරගෙන තියෙන්නේ මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඕනනම් මේ මැෂින් එක ඇතුලේ මේ මොකද්ද කෝ අපේ virtual box එක මේ තියෙන මගේ Oracle virtual box මේ Oracle virtual box එක ඔයගොල්ලන්ට පේනවා ඇති VMs තුනක් up and running මේ VMs තුනක් up and මේ එකක් control plane එක විදිහට මම පරිවර්තනය කරලා තියෙනවා CubeADM හරහා ඒ අදාළ utilities ටික XCD එක එහෙම install කරගෙන මේ තියෙන ඉතුරු මේවා දෙක මේ worker nodes එක node 01 node 02 එක දැන් පේනවනේ මේ ඕක මම කරේ අර just one command vagrant අපේ හැබැයි ඒකට අපි ලියා ගන්න ඕනේ ඒකට අපි අර lab එක setup කරද්දි පොඩි scripts ටිකක් ලියලා හදාගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් අපිට ගන්න පුළුවන් මේ පහසුවෙන් හැබැයි ඉතින් ගත්තට අපි ඒක අවබෝධයෙන් කරන්න ඕනේ right දැන් මම මේ කරලා තියෙන්නේ මේ මම ලොග් වෙලා ඉන්නේ මේ SSH කරලා මේවා වෙලා ඉන්නවා node 01 එකට දැන් node 01 එකේ මම kubectl අපි බලමු මොකද්ද get pods වගේ දෙමුකෝ දැන් kubectl get pods තමයි මේ ඔයාලට පේනවා මේ pods තුනක් මේ වෙලාවේ running state එකේ තියෙනවා right මේ kubectl commands මේ දැන් මම ඉන්නේ මොකද්ද මේ මම දැන් ඉන්නේ අර ඔයාලට කලින් පෙන්නපු මේකේ මේ මම ඉන්නේ මෙතන මම ඉන්නේ කියන්නේ මම host එක මම මේක ඇතුළට SSH එකට මේ node 01 එකට මේ ගිහිල්ලා ඉන්නේ ඒක ඇතුළට log වෙලා ඉන්නේ ඒක ඇතුළේ ඉඳගෙන තමයි අර kubectl command එක execute කරේ මට ඉතින් එහෙම වෙන්න අවශ්‍ය නැහැ මම මේවල් නිකන් පෙන්නන්න දැන් මට ඕන නම් මම මෙතන මේ session එක terminate කරන්නම්කෝ session එක terminate කරලා දැන් මේ මොකද්ද මේ ඉන්නේ මම මේ මගේ path එක ගන්න බැනදී මේ host එකේ ඉන්නේ host එකේ මට පුළුවන් ඕන නම් දැන් vagrant හරහා මට පුළුවන් vagrant SSH එකක් දෙන්න මගේ control plane එකට අපි යන්න පුළුවන් log වෙන්න පුළුවන් මේ sorry command එක වැරදි මට ඇත්තට මේ Windows එකේ මේ keyboard එක පොඩ්ඩක් එච්චරම අල්ලන්නේ නැහැ. මේක මම ළඟදී ගත්ත මේ ලැප් එක නිසා සමහරවිට ටයිප් කරනවා මම අර අත තියාගෙන ඉන්නේ අපේ ලැප් එකට. එහෙම කරවම සමහර අකුරු මිස් වෙලා යනවා. මේක ඉස්සිලා වගේ තියෙන ගතියක් තියෙනවා මේ ලැප්ටොප් එකේ මේක අර 2 in 1 එක ලැප් එකේ right. ඔන්න ඔයාලා පේනද මේ අපි control plane එකට දැන් log වෙලා ඉන්නේ. දැන් kubectl command එකක් අපිට මේක හරහා මම execute කරන්න පුළුවන් හේතුව මොකක්ද දන්නවද? අර මේක cube config එක තියෙනවා already. ඒක නිසා මේ පේනවා. ඉතින් මේ ඔක්කොම running state එකේ තියෙනවා. හැබැයි අපි දාමු kubectl get nodes එකක් අපි execute කරමු පුතා. ඔය දැන් ඔයාලට පේනවාද මේක මොන වගේ cluster එකක්ද කියලා මම පොඩ්ඩක් මේක කරන්න මේ control plane එක ready state එකේ තියෙනවා and worker nodes දෙකක් තියෙනවා. හරි සරලයි. හරි. මම මේක කරනවා. right. ඉතින් අපි මේකේ ඔය මම පෙන්නේ ඔය වගේ setup එකක් තියෙනවා කියලා. දැන් අපි යමු අද topic එකට. අද topic එකට ගියාම දැන් මේ අපි මෙතන ඉන්නේ right. මම අද topic එකේ ඔයාලට සුවිශේෂී දෙයක් පෙන්වන්න යන්නේ. දැන් ඔයාලට පේන්නේ නැති අපි සාමාන්‍ය Kubernetes එහෙම නැත්නම් administrator කෙනෙක් හරි developer කෙනෙක් හරි වුණාම මෙන්න මේ විදිහට මේ kubectl get pods ඔය kubectl get nodes වගේ මේ commands execution එකට ගිහිලා මේක තමයි beginner කෙනෙක් කොහොම පටන් අරගෙන සාමාන්‍යයෙන් daily යාගේ job එකේ තියෙන task වලට ආවම ඔන්න ඔය වගේ commands execute කර සමහරවිට trouble shooting කැලලක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට අපි දැන් මේ status අපි check කරේ pods බලන්නේ කොහොමද කියලා. එහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ මේ nodes වලින් දැන් මම මේ සරලව යන්නේ මේක උරකට තියෙන. දැන් ඔය බලන්නවා මේ kubectl කියලා කියන්නේ මේ utility එක අපි CLI එක Kubernetes වලට අපිට API server එකක්. එහෙනම් දැන් control plane එකත් එක්ක කතා කරලා Kubernetes cluster එකේ තියෙන ඕන දෙයක් manage කරන්න control කිරීමේ හැකියාවක් තියෙනවා මේ kubectl මේ utility එකත් එක්ක. right ඔහොම කරලා තමයි අපි වැඩ කරගෙන යන්නේ සාමාන්‍ය Kubernetes administrator කෙනෙක්ගේ developer කෙනෙක්ගේ life එක ගෙවෙන්නේ ඕවත් එක්ක. ඔය commands එක ඕවත් එක්ක දඟලනවා සෑහෙන්න. දවස පුරා. ඉතින් ඒක මම experience එක කියන්නේ. දැන් ඔයාලට මෙතන සරලව ගන්න පුළුවන් පේනවනේ. ඔය ඕකට දඟලන්න ඕනේ. හරි. ඕකද තියන් හරි අමාරු. අමාරු කියන්නේ මේක. දැන් මේක කරන එක ලේසි වගේ පෙනුනාට පුතා දැන් සාමාන්‍ය Kubernetes කියලා කියන්නේ හැමෝම කතා කරාට container orchestration එකක් popular කියලා කතාවට මේක තමයි ලෝකේ තියෙන සාමාන්‍ය learning curve එක වැඩිම එකක්. Kubernetes කියන්නේ complexity එක හරි වැඩි. ඒක සමහර අය දන්නේ නැහැ Kubernetes කිව්වම හැමෝම හදනවා මේ ගෙනල්ලා Kubernetes ඔබා ගන්න එයාලගේ තියෙන මේ application workloads විතරයි. නෑ එහෙම කරන්නවත් හොඳ නෑ. සමහර තැන් තියෙනවා Kubernetes දාගත්තොත් ඔයාලට වෙන්නේ Kubernetes වාගේ ඔයා adopt කරොත් Kubernetes වාගේ implementation එකට deployments වලට ඒ cluster එකෙන් වෙන්නේ වැරද්දක්. ඒ කියන්නේ ඒකෙන් කෙලවීමක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක කලින් තිබුණාට වැඩිය costly වෙන්න පුළුවන්. ඒක costly කියලා කියන්නේ අර learning curve එකේ ඉඳලම ඊළඟට ඔයාගේ තියෙන මේ අදාළ infrastructure එකේ වැඩ කරගෙන යෑම හරිම complex වෙන්න පුළුවන්. ඒතකොට ඒක cost එකක් වෙන්න පුළුවන්. සමහර වෙයි small level එක small
මේ ආකිටෙක්චරල් මේ ඉම්පලිමෙන්ටේෂන්ස් තියෙන තැන්වල පොඩි පොඩි ප්‍රොඩක්ට්ස් මේවා කරන තැන්වල සොෆ්ට්වෙයාර් එක සමහරවිට වැඩක් නැහැ Kubernetes. සාමාන්‍ය පරණ විදියට අපි වැඩ කරගෙන යන එක ස්ටිල් ඒක වැලිඩ්. හරි ඉතින් ඔය වගේ කතන්දර ටිකක් තියෙනවා. අපි ඒව පස්සේ කතා කරමු. රයිට්. දැන් මම කියන්නේ කිය දැන් ඔහොම දගලනවා. මේක Kubernetes එක වැඩ කරන කෙනෙක් ටිකක් කතන්දර ටිකක් අමාරුයි. මේක මේ ඩේලි රූටින් එක ගත්තොත් එහෙම මේවත් එක හරියට දඟලනවා. හැබැයි දැන් කතන්දරේ චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙහෙම දෙයක් වෙලා තියෙනවා. මම පොඩ්ඩක් වෙන්නන්නම් මේ white board එක පැත්තට ගිහිල්ලා. දැන් මෙතන කතන්දරේ ඔයගලන්ට මේ සරලව මම පෙන්නන්න. දැන් මේ තියෙන මගේ host machine එක. මේක ඇත්තේ මගේ workersලා දෙන්නෙක් ඉන්නවා. control plane එකක් ඉන්නවා. එතන මම host එක විදියට ඉන්නවා. මගේ CLI එක. මෙතන සාමාන්‍ය. එතන ඉඳලා මම මොකද කරේ? kubectl commands මට execute කරලා මේ sorry මේ මෙතන නෙමෙයි මේ control plane එකට යන්නේ CP මේක යන්නේ නැහැ මෙහි control plane එක හරහා තමයි සියලුම දේවල් කරන්නේ හැම වෙලේම control plane එකේ API server එකට තමයි hit වෙන්නේ right ඔහොම කරන්නේ right ඕකනේ දැන් යන්නේ දැන් ඕවත් එක්ක දගලන වෙලාවේ දැන් ඔයා හිතන්න මෙන්න මෙහෙම වැඩක් කරන්න පුළුවන් නම් අපිට කොච්චර හොඳයිද කියලා දැනෙනවා මේකත් එක්ක ඔට්ටු වෙලා මේවත් එක්ක වැඩ කරන කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඒක තමයි මම මේ පෙන්වන්න යන්නේ ඒ කියන්නේ දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා මේ අපේ kubectl එහෙම නැත්නම් kubectl මේ CLI එකට සම්බන්ධ කරලා හරියට නිකන් plugin එකක් වගේ අපිට තියෙනවා kubectl AI එහෙම නැත්නම් kubectl AI කියලා එකක් right ඉතින් මේ kubectl AI එකෙන් වෙන දේ මම මුලින් පෙන්නලා ඉන්නම් මේක setup කරන කතන්දර කතා කරනට වඩා වැදගත් වෙන්නේ මේ මොකක්ද කියන එක ඔයා IT ෆිල්ඩ් එකට එන්න ඉන්න කෙනෙක්ද නැත්නම් දැන්ටමත් IT ෆිල්ඩ් එකේ ඉන්න කෙනෙක්ද IT ඉන්ඩස්ට්‍රි එකේ ඩිමාන්ඩින්ම ඒරියා එකක් තමයි DevOps and Cloud Engineering කියලා කියන්නේ. ඉතින් ඔයත් මේ ෆිල්ඩ් එකට එන්න ආස වුණත් ලංකාවේ හරියට තේරෙන්න සිංහලෙන් ඉගෙන ගන්න තැනක් නෑ නේද? ඔන්න ඔයාලට තව දුරටත් වද වෙන්න දෙයක් නෑ. ලංකාවේ reliableම DevOps and Cloud Learning platform එක තමයි Kodeku DevOps Academy එක කියලා කියන්නේ. ඔයාලට නොමිලේ සහ ලංකාවේ අඩුම මිලකට DevOps Cloud සම්බන්ධ JIT, Docker, Kubernetes, AWS, Azure, GCP මයික්‍රෝසර්විසස් ෆ්‍රීලාන්සින් වගේ ඉතා විශාල දේවල් ගොඩක් ඉගෙන ගන්නවට අවස්ථාව හම්බෙලා තියෙනවා. ඉතින් ලංකාවේ දක්ෂතම ඉංජිනේර්ස්ලාගෙන් සහ උපදේශකවරුන්ගෙන් හරිම විදියට තිතට ඉගෙන ගන්න අදම අපේ කොඩෙකු DevOps Academy එකත් එක්ක එකතු වෙන්න. දැන් මම මෙතන එක්සිකියුට් කරනවා මෙහෙම මම මේකේ මේ ස්පෙસિෆික්ස් වලට යන්න කලින් මම කරන්න යන්නේ මම එක්සිකියුට් කරා මෙහෙම දෙයක්. මම කියනවා how many pods are running inside the cluster right මම මෙහෙම නිකන් natural language එකෙන් මේ question එකක් අහනවා මෙතන දැන් මොකක්ද උනේ මේ there are currently 20 pods running inside the cluster running kubectl get pods hyphen hyphen all namespaces hyphen hyphen no headers මේකට මේක කළා දැන් මේ මොකක්ද වෙලා තියෙන්නේ ෂා නියම වැඩන්නේ දැන් මම මෙතන මොකද කමාන්ඩ්ස් එක්සිකියුට් කරාද නෑ කිසිම කමාන්ඩ් එකක් එක්සිකියුට් කරේ නෑ අපි නිකන් දෙමු create nginx pod මම මොකක්ද දැන් මේ කරන්නේ මම මේ දැන් කරන්නේ නැචරල් මේ අපේ ඉංග්‍රීසි භාෂාව අපිට තේරෙන භාෂාවෙන් අපි මොකද මේ කරන්නේ Kubernetes cluster එකක් එක දැන් මේ මෙතන මේ do you want to proceed කියලා වුණ ප්‍රශ්නයක් මම yes කියලා දෙනවා නෑ sorry yes නෙමෙයි අපි option එක දෙනවා එක කියලා දෙනවා right the nginx pod has been successfully created wow මාරඩන්නේ ඒ කියන්නේ මම මොකුත් කරන්නේ නැහැ මම kubectl commands execute කරන්නේ නැහැ මම kubectl commands දන්නෙත් නැහැ සමහරලාට මේක මේ pod එකක් හදන්න ඈ මොකුත් දන්නේ නැහැ nginx pod එක මේ වුණා මම දැන් කියනවා අපි දැන් ආපහු දාමු හයමනි pods are running කියලා ආපහු බලන්න මම නිකන් question එකක් අහලා බලමු get pods 20 ඉස්සලා කිව්වේ 20 pods දැන් 21 pods running ඇයි මේ nginx pod එකේ නම් හැදිලානේ I want to see details about nginx pod මම මේ ඉංග්‍රීසි භාෂාවෙන් මේ ප්‍රශ්න ටිකක් අහනවා මම මොකද Kubernetes දන්නේ නැහැ kubectl commands ගැන දන්නෙත් නැහැ kubectl describe pod nginx pod මෙයා wow නියමයිනේ here are the details about the nginx pod අනේ මේ ඔක්කොම ඒවල මොකද්ද මේ kubectl describe pod nginx under the hood ඒ කියන්නේ behind the scenes මෙයා kubectl commands execute කරනවා මම අහන natural language මම අහන ප්‍රශ්නේ බේස් කරලා දැන් දකින්නද ඔන්න ඕක මොකද හිතන්නේ දැන් ඕගොල්ලෝ ඕක ගැන මොකද හිතන්නේ මම ඕක තමයි මේ වීඩියෝ මේ එකක් ගත්තේ පොඩ්ඩි සරලව ආපු මේ යුටිලිටි ප්ලගින් එකක් සම්බන්ධව මම මේ KSGPT සමහර අය මට කමෙන්ට්ස් දාලා මම KSGPT ගැන කතා කරලා හොඳයි ඒක දාපේ KSGPT වගේ දේවල් සම්බන්ධව මම කතා කරන්න මේ මම මෙතනදී මේ සරලව පෙන්වන්න ඕන මේ kubectl AI කියලා මේ අලුතෙන් ඇවිල්ලා තියෙන මේ ප්ලගින් එක එහෙම නැත්නම් මේක Google Cloud Provider
මේගොල්ලෝ කරලා තියෙන්නේ මේගොල්ලෝ හදලා තියෙනවා මේක දැන් බලන්න අද වෙද්දි වෙනස් වෙලා තියෙන තරම අද වෙද්දි බොහෝ විට ඔයාට kubectl commands memorize කරන්න අවශ්‍යතාවයක් නැහැ දැන් නම් මේවා memorize කරලා තියාගන්න සාමාන්‍යයෙන් අපි මේකත් එක්ක කාලාන්තරයක් වැඩ කරයි දැන් මට එහෙම මේවා memorize වෙලා තියෙන. ඒ කියන්නේ qt describe කරන්නේ කොහොමද pod එකක් ඊට පස්සේ කොහොමද namespace ඔක්කොම අපි අරගෙන ඒ වගේ තියෙන pods ටික මෙවා කරන්නේ කොහොමද ඒකට pipe කරන්නේ කොහොමද ඔය කතන්දර ටික අපිට සාමාන්‍ය කාලාන්තරයක් වැඩ කරද්දි මේවා memorize කරනවා. නමුත් දැන් ඒ burden එක දැන් අද කාලේ ඉස්සරහට එද්දි ඒක නැහැ. ඒව නැති වෙලා යනවා. මම මේ ඒක තමයි මේ කියන්නේ. දැන් බලන්න මේ AI වල. දැන් මේ බලන්න මෙතන පාවිච්චි කරලා තියෙනවා. මෙතනදී අපි large language model provider විදියට පාවිච්චි කරලා තියෙනවා OpenAI. right? අපි ඒකෙත් model එක GPT-4o මම පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේකෙදි මුලින්ම setup කිරීමේදී කාරණා ටිකක් තියෙනවා. හරිම interesting මට නම් මේ වගේ දේවල්. ඒ කියන්නේ දැන් මේක සාමාන්‍ය Kubernetes administrator කෙනෙක්ගේ එහෙම නැත්නම් DevOps engineer කෙනෙක්ගේ life එක සෑහෙන්න ඊසි කරනවා මම කියන්නේ. ඒ කියන්නේ මේක enhancement එකක්. මේක මේ ඇවිල්ලා DevOps engineer කෙනෙක්, Kubernetes administrator කෙනෙක්, Kubernetes developer කෙනෙක් replacement එකක් නෙමෙයි. මේක ඒ විදියට හැම වෙලෙම හිතන්න එපා. මේක replacement එකක් කිය නෙමෙයි වෙන්නේ. මෙතන වෙන්නේ enhance වෙනවා. යාගේ job එක තිබුණට වැඩිය ඉතයි. දැන් මේක ඇත්තටම trouble shooting කිරීමේ හැකියාව තියෙනවා. අපිට අහන්න පුළුවන් පොඩ් එකක් down වෙලා තිබ්බොත් what is the reason කියලා අහලා මේ natural language අපි ඉංග්‍රීසි භාෂාවෙන් අපි කවුරු හරි අපි ඉංග්‍රීසි භාෂාවෙන් Kubernetes cluster එකට කතා කරනවා. ඒ කතා කරලා ගොඩාක් දේවල් මෙතනදී අපිට කරගන්න මෙතනදී වෙන්නේ efficiency පැත්ත වැඩි වෙනවා. ඒ කියන්නේ කලින් පැය ගණන් මේකට ඔට්ටු වෙනවා නම් දැන් ගොඩාක් ඊට වැඩි අඩුවෙන් මේ කතන්දරයට බහින්න පුළුවන් DevOps engineering එකේ. ඒතකොට මෙතනදී අපි හිතන්න ඕනේ මේක enhancement එක. දැන් අපි මේවා පාවිච්චි කරන අපේ මම ඔෆිස් එකේ වැඩ කරද්දී අපි මේවත් එක්ක experiments කර බලනවා. මේ වගේ දේවල් අපේ in-house developments උත් යනවා මේ වගේ tools අපි කරනවා. ඉතින් ඒකෙන් බලාපොරොත්තු වෙන replacement එකක්ම නෙමෙයි අර efficiency පැත්ත හදාගැනීම. නමුත් මේ වගේ දීර්ඝ කාලීනව බලද්දි මේවා තව enhance වෙලාම සමහර වෙලාවට ඉදිරියේදී තියෙන දැන් ගොඩක් වෙලාවට මේ වෙන තත්ත්වෙත් එක්කදී ඉස්සරහට නිකන් මෙහෙම ඉඳලා අපිට නිකන් මේ ඔක්කොම ටික කරන්න කියලා කියන්න පුළුවන් තත්ත්වෙ යනවා. නමුත් මම මේකෙදි කියන දෙයක් තමයි කවදාවත් මේ ප්‍රශ්න ටිකවත් ඔයාට අහන්න බෑ පුතා මේ Kubernetes කියන්නේ මොකක්ද කියලාවත් නොදැන. මේ Kubernetes වල ආකිටෙක්චර් එක නොදැන මේ Kubernetes ඇතුලේ workloads deploy කරන්නේ කොහොමද? මේ Kubernetes එකේ මේ pods කියලා જાතියක් තියෙනවයි කියලා නොදැන කොහොමද මේ කතන්දරේ තේරුම් ගන්න යනකොට අඩුවතරම මේ දෙන එකෙන් මොකද්ද කියවෙන්නේ? දැන් ඔයා මේකට හොඳම උදාහරණ තමයි මේකෙන් මම කියන්නේ මේ Kubernetes නොදැන දැන් හිටියොත් DevOps engineer කෙනෙක් වෙනවා කියන එක නෙමෙයි. දැන් මේක වා ගෙදරින් වගේ අයියට අක්කට නංගිට මල්ලිට වගේ ගිහිල්ලා කියන්නකො මෙන්න Kubernetes cluster එකක් තියෙනවා. දැන් ඔයා අපි සරල උදාහරණයක් මගේ අර තිබ්බ එක මගේ වක නෝට්ස් දෙකක් තියෙනවා. මේකේ මගේ එකක engine exam මට deploy කරලා ඕනේ. ඔයාට මොකොත් Kubernetes ඔය commands මොකොත් ඕනේ. ඔයා මේක කරන්න මෙතන ඔයාට ඉංග්‍රීසි භාෂාවෙන් කරන්න පුළුවන් කිව්වට පුතා. ගෙදර ඉන්න මිනිස්සෙක්ටවත් Kubernetes කියන මෙලෝ සංසාරයක් දන්නේ නැති software engineer කෙනෙක්ට උනත් same scenario same මේකේ ඉන්න level එකේ ගෙදර ඉන්න අය වගේ නේ Kubernetes මෙලෝ දෙයක් දන්නේ නැති එක්කනේ ආයේ ගෙදර ඉන්න එකනේ බෝයිට සමානයි Kubernetes contest එකේදී. එතකොට එහෙම දුන්නට මේක කරගන්න දෙන්නේ අයියද දෙයියනේ. මේ බක නෝඩ් එකක් කියලා කතන්දරයක් කියනවා මේකේ මේ engine එක කියලා පොඩ් එකක් deploy කරන පොඩ් එකක් කියන්නේ මොන වචනයක්ද ඒක මේක deploy කරන්න කියනවා. දැන් ඕවා කරන්න අනිවාර්යෙන් Kubernetes expert කෙනෙක් වෙන්න ඕන. හරි Kubernetes වල හොඳම level එකට ඇවිල්ලා ඒ කියන්නේ Linux වලින් පටන් ගන්න Docker containers ඉගෙනගෙන අර Kubernetes expert කෙනෙක් වුණ කෙනාට මේ tool එක හරි වැදගත්. මේකෙන් මෙයාට සෑහෙන වැඩක් ගන්න පුළුවන්. සෑහෙන එයාගේ daily වැඩ ටික efficient විදියට කරන්න පුළුවන්. ඉතින් මේවා ඉදිරියට යද්දී සමහරලාට ඉතින් අර effect වෙන විදියට එන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් විදියට affect වෙන්න පුළුවන් මේ roles වලට affect වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහරලාට ඉන්න ප්‍රමාණය ඒ කියන්නේ coding වලට දැන් software engineering එකටත් එහෙම වෙලා තියෙනවා. එහෙම වෙන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයා expert කෙනෙක් නම් still worry වෙවි දඟලන්න ඕනේ. ඔයාට පුළුවන් මේක through inventions කරන්න තව. එහෙම නැත්නම් company එකකදී ඔයාලට මේක through ඔයාගේ efficiency වැඩි කරලා බලන්න right. මම මේකත් උදව් කරගෙන බලන්න මම මේ විදිහට දැන් කරා. දැන් trouble shooting එක ඉස්සර පැය ගණන් දඟලපුවා. දැන් මෙච්චර වෙලාවකින් මම කරලා ඉවර කරනවා. ඉතින් ඔය වගේ level එකට යන්නත් again fundamentals ටික යම් කිසි area එකක expert කෙනෙක් වීම අතිශය වැදගත්. මම ඒක තමයි මේ වීඩියෝ එකෙන් කියන්න උත්සාහ කරේ. ඉතින් මම ඕගොල්ලෝ interest නම් මේ වගේ දේවල් try out කරලා බලන්න. මේක අපිට මේ දීලා තියෙනවා. මෙතන මම ගිහිල්ලා පෙන්නන්නම්. sorry මේ තියෙන්නේ අපේ මේ කවුද Google Cloud Platform එකෙන් kubectl අපිට මේ ඒගොල්ලෝ introduce කරලා තියෙනවා. මේ තියෙන GitHub repository එක official එක මේක මම description එකේ දාන්නම්. ගිහිල්ලා try කරලා බලන්න හරිම interesting. ඒ කියන්නේ මේ මේකේ පෙන්නලා තියෙනවා මෙතනත් වැඩ එක එකක් කරන හැටි. මේ දැන් මේක කරන්න මහා අමාරුවක් නෑ. ඔයාලට දැන් මම Windows machine එකක් තුනලා මගේ දැන් Mac එකෙත් මම මේක දාලා තියෙන්නේ ඕන එකක පුළුවන් ඈ. Mac එකේ Windows වල පුළුවන්. දැන් Windows වගේනේ ගොඩක් අය සමහරවිට පාවිච්චි කරනවනම් මූලිකම කාරණාව තමයි ඔයාලට පුළුවන් දැන් මම මේකේ මෙහෙම දෙයක්ත් කරා. මම මේකේ මංගාව ඔලාම මේක තියෙනවා මේ මගේ LLM මේ large language models මම මේක මම install කරලා තියෙනවා මගේ download කරලා මේ Windows මේ machine එක ඇතුලේ. ඒක හරහා ඔයාට පුළුවන් මොඩල්ස් පාවිච්චි කරලා Gemini Gamma මේ Gamma 3 එක මම පාවිච්චි කරා මේකත් එක්ක. මම දැන් ඔය පාවිච්චි කරේ OpenAPI මේ තියෙන්නේ
OpenAI එක මම පාවිච්චි කරේ. දැන් මේ ඔයාලට පේනවා ඒතකොට ඔයාලට OpenAI එකේ අර OpenAI key එක දෙන්න ඕනේ. ඒ කියන්නේ OpenAI key එක කියලා කියනවා ChatGPT එකට වගේ ගිහිල්ලා එහෙම නැත්නම් openai.platform.com මට මතක විදිහට ඒකට ගියාම ඔයාලට OpenAI keys හදන්න පුළුවන්. ඒ key එකක් හදලා ඒ key එක මේකට දෙන්න ඕනේ project එකක් ඇතුලේ හැදුවට පස්සේ right. ඒක දීලා export කරගත්තට පස්සේ දැන් ඒක තමයි මම specifically මෙතන පාවිච්චි කරේ. OpenAI එකේ ඉතින් QCDL AI utility එක එහෙම නැත්නම් ඒක පාවිච්චි කරලා ඊට පස්සේ මේ LLM provider එකට OpenAI දෙනවා මොඩල් එක GPT මම 4o දුන්නේ මගේ 4.1 එක නෙමෙයි මම හිතන දුන්නේ මම 4o එක දීලා කරේ කිසි ගැටලුවක් නැහැ ඊළඟට විශේෂම දේ තමයි මේ CubeCuttle AI එක ඔයාගේ CubeCDL already install කරලා තියෙන්න ඕන පුතා ඒක අනිවාර්යයි මේකේ උඩම තියෙනවා මේ CubeCDL තියෙන්න ඕන ඒ යුටිලිටි එක ඉන්ස්ටෝල් කරලා තිබ්බම ඔයාලට හරි ලේසියි මේ Linux and Mac Mac OS දැන් මම Mac එකේ තනිකරම මේ curl command එක පාවිච්චි කරලා අතිවිශේෂ පහසු විදිහට මේ kubectl AI මේ යුටිලිටි එක ඉන්ස්ටෝල් කරගත්තා. දැන් ඔයාට මේ Windows වලත් මම ඕක කරලා එක්ස්පෙරිමන්ට් එක කරලා බලන්න ඕන නිසා මම Windows machine එක මේ දැන් පාවිච්චි කරන්නේ. ඒකෙත් මම කරා. ඒකේ කරේ මම මෙන්න මේ release page එකට ගිහිල්ලා ඇත්තටම මේකේ තියෙනවා මේ ඔයාගේ මේ architecture එකට හරියන එක මේවා කරගන්න ඕන. මෙතන මේ තියෙන්නේ මගේ දැන් මේක මේ x86 64 එක තමයි මට හරියන්නේ kubectl AI මේක ඔයාලට ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරගත්තාම ඔයාට exe එක එන්නේ නැතන ඉන්ස්ටෝල් කරනවා නෙමෙයි sorry මේ exe ෆයිල් එක එන්නේ දැන් exe එක මම ඔයාලට මම පෙන්නන්නම් මේ මෙතන මේ මෙන්න මේ වගේ මේ මම මේ exe එක දාගෙන තියෙන මේ ඒක through මේ බලන්න execution එකට යද්දී මේ r / ලා execution command එක මම මේ දෙන kubectl AI exe විදියට දීලා ඊට පස්සේ LLM provider දෙනවා මොඩල් එක දෙනවා දැන් මෙතන අර මට ඉන්ටර්නෙට් එක හරහා මම කනෙක්ට් වෙලා ඉන්නේ මගේ OpenAI subscription එකට ඒකට කනෙක්ට් වෙලා මේ large language model එක පාවිච්චි කරලා තමයි මේ සියලු දේවල් කරගත්තේ ඉතින් අර ඔයාලට locally LLM එකක් එක්ක දුවන්න ඕන නම් කිසි ගැටලුවක් නැහැ. ඒකටත් පුළුවන්. මම මේ කිව්වේ CubeCuttle එක දාගන්නද. CubeCuttle එක දාගත්තට පස්සේ ඊළඟට මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් මේ ඕන එකක්. දැන් මම Gamma 3 පාවිච්චි කරලා ඇත්තටම කරා මේ AI LLM provider ඔලාම දීලා මම Gamma 3 ලගේ සාමාන්‍ය මේ 12B IT QAT එක ටිකක් මේ ලොකු එයා සෑහෙන GB 8ක් විතර තියෙනවා මේ ඔලාමගේ මේ Gamma 3 එක දැන් ඔලාම කරපු කියලා මේ ඔලාම මම ඔයාලා අනිවාර්යයෙන් අතර කරන්න ඕනේ මුලින්ම දැන් කවුරු හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් මම කියන්නේ ඔලාම site එකට ගිහලා මේක මුලින්ම download කරන්න Windows වල නම් Windows Linux වල නම් එහෙම කරලා ඊට පස්සේ මේ අපි මොඩල් එකක් පාවිච්චි කරගන්න එපා. මේ මොඩල්ස් වලට ගියාම මොඩල්ස් ඇතුලේ තියෙනවා මේ මේකේ තියෙනවා මේ Gamma 3 මොඩල් එකේ Gamma 3 එකේ දැන් අර ඒගොල්ලෝ කියන එක right මම මෙතන view එකක් යන්න මේ Gamma 3 එකේ මම පාවිච්චි කරලා තියෙන Gamma 3 1B IT QA මේක 1GB වගේ එකක් කරකට ආවොත් එimhe 12 එක මේක සමහරෙන් 8.9GB ඉතින් මේ මෙච්චර දඟලන්න ඕනේ නැහැ ඔයාලට මේක ටෙස්ටිං කරගන්න IT QA ටික පාවිච්චි කරලා ඒක වැඩේ කරන්න පුළුවන් මහා අමාරුවක් නැහැ ඊට පස්සේ අර කරන්න තියෙන LLM provider ට ඔයාලම තමයි දෙන්න ඕනේ OpenAI නෙමෙයි ඊට පස්සේ මොඩල් එකට Gamma 3 වාර පාවිච්චි කරපුවා දෙන්න ඕනේ. ඒතකොට මෙතනදී මූලිකම දේ තමයි ඔයාලම ඉන්ස්ටෝල් කරලා රන් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලම මම චුට්ටක් එකක් පෙන්නන්න මේ කට්ටිය වල දැන් මේවත් එක චුට්ටක් ඉතින් හුරු වෙන නිසා මම මේකේ මේ තව මේකක් ඕපන් කරගන්න right දැන් මේකේ මම මේකේ ඉන්නේ මගේ දැන් ඔලාම එක මේ අපිට මුලින්ම කරන්න ඕනේ ඔලාම සර්ව් කරන්න ඕනේ right මේක සර්ව් කරන්න බෑ මම හිතන්නේ මේ බයින්ඩ්ලා තියෙන already මේක අපිට කරන්න පුළුවන් විදියක් තියෙනවා අපිට පුළුවන් මේක මේ ඔයා පොඩ්ඩක් බලන්න මේ ඉන්ටර්නෙට් එකේ තියෙනවා මේකට ඔයාලට මේ වෙන පෝට් එකක් දීලා බයින් කරලා ඊට පස්සේ ඔලාම සර්ව් එකකින් මේක මේවා කරගන්න ඕනේ right මට මේක මතක නෑ මේක මේ බයින් කරන විදිය මෙතන මේ අපිට මේක දීලා මෙහෙම මේ 11500 වගේ එකක් දීලා මේ ඔලාම sorry ඔලාම සර්ව් කරන්න පුළුවන් මට මේ මුල මතක නැහැ මට මේ බයින් කරපු මේක anyway ඒක වාට කරගන්න පුළුවන් මේ ඉතින් ඔලාම සර්ව් කරාට පස්සේ මොකද වෙන්නේ ඊට පස්සේ අපිට පුළුවන් ඕන්න ඔලාම pull එකකින් අර අපි කිව් එක pull කරගන්න. එතකොට එතනදී අර 1GB වලට යන 12B එක ගත්තොත් 8.9 right. එහෙම කරගත්තට පස්සේ කිසි ගැටලුවක් නැහැ අපිට kubectl AI එක already install කරගෙන තියෙනවා අපි. install කරගෙන තියෙනවා Windows වල නම් අර exe එක තියෙන නිසා ඒ path එකේ ඉඳලා අපි execute කරන්න ඕනේ. Linux වල මම Mac එකේ නම් මම පහසුවෙන් මේක කරා kubectl AI එක අපිට සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒක මේ අපි මැෂින් එකට අපි මේ අර curl command එකක් ගහලා මම කිව්වේ අපිට Linux and Mac එකේ කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන අලාම එක දීලා මොඩල් එකට අපි අර අදාළ මොඩල් එක දීලා වැඩේ කතන්දරේ කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට locally run කරන්න local LLM එකත් එක්ක මේවා කරන්න පුළුවන්. ඔයාට ඔය OpenAI වගේ ඉන්ටර්නෙට් එක through connect වෙන්න අවශ්‍ය නැතයි. ඉතින් මේක හරි ඉන්ටරෙස්ටිං මේක කරලා බලන්න සරල මේ එකක් දුන්නේ මම. මේ ඉතින් මේකේ තව විවිධ කාරණා තියෙනවා මේකේ වැඩ කරගන්න පුළුවන්. තව ඔයාට කස්ටමර් හෙල්ම් වගේ එකක් වුණත් දැන් මේ තියෙන අපිට මේකට එක එක tools ආයෙ define කරන්නත් පුළුවන්. දැන් අපි මේකේ ඇත්තටම චූටි දෙයක් පෙන්වන්නම් මේකේ මේ දැනට එන්නේ sorry දැනට එන්නේ කියන්නේ මේකේ දැන් අපි CubeCuttle එක මේවා කරාට පස්සේ මේකේ අපිට තියෙනවා මේ දැන් අපි බැලුවොත් එහෙම models ගැහුවොත්
සොරි මේකනේ මේ ඔව් මේක තමයි මේ අපිට මොඩල්ස් ටික අවైలබල් මොඩල්ස් එකෙන් පෙන්නනවා. ඒ වගේ තමයි දැන් මේකේ tools කියලා ගැහුවොත් ඔයාලට පෙන්නනවා දැනට අවైలබල් tools මොනවද කියලා. මේ bash එකයි qctl එහෙම නැත්නම් qctl එකයි scan trivia කියන එකයි ඔය ටික තියෙනවා. දැන් හැබැයි ඔය ටිකට සීමා වෙන්න ඕනේ නැහැ. දැන් මේ මම ඉන්නේ අපේ මේ questions අපි මේ කරන අපේ prompt එකේ. අපි ඉන්නේ මේ qctl AI හරහා මේ අපි අපේ අර ක්ලස්ටර් එකේ ප්‍රශ්න අහපු දැන ඉන්නේ කට්ටිය ටික sorry. කට්ටිය මේ confuse වෙයි කියලා කිව්වේ. එතකොට මේ සොරි මම කෙරන්නේ කලින් වීඩියෝ රෙකෝඩ් කරපුගේ මං හිතන්නේ රයිට් මේක මේ එතකොට මේ අපිට මේකේ පුළුවන් දැන් බෑෂ් කියුබ් කඩල් ක්‍රිවි විතරයි තියෙන අපිට තව හෙල්ම් වගේ ඒවා මේකට අපිට කස්ටම් ඩිෆයින් කරලා තමයි කස්ටම් ටූල් ඩෙෆිනිෂන්ස් ලියන්න පුළුවන් මේ තියෙන එකට එක්සැම්පල් එක මේ අපිට නිකන් මේ tools.json මම මේක දැන් try out කරා අතන මම මේක දැන් පෙන්නන්න යන්නේ මේක ලොකු මේකක් නෙමෙයි මේ මේක අපේ මේ tools.json එකක් මම මේකේ මේ පාවිච්චි කරගත්තා මම මේකෙද මේකේ sorry මේකේ right මේ tools.yaml එක tools.yaml එකේ මේ අපිට පුළුවන් මේ right මේ tools.yaml එකේ මේ දැන් මේ cube cuddle එක මම නිකන් ආයේ මේ දැම්මා මේ ඉස්සලා මම පොඩි එක්ස්පෙරිමන්ට් එකක් මෙතන ආට helm එක වගේ දීලා ඒකට දාලා description එකක් දීලා ඒක command දෙන්න පුළුවන් specific command එක දීලා ඒකට description එක දුන්නාම අර natural language එකෙන් අපි ප්‍රශ්නයක් අහුවම මේක through එයා ගිහිල්ලා ලස්සනට අපිට කරලා දෙනවා වැඩ ටික. ඒ කියන්නේ ගොඩක් දේවල් අර අපිට දැන් ඕටෝමේට් කරන ලෙවල් එකට ඇවිල්ලා තියෙන ගොඩක් දේවල් වල ස්පෙસિෆික්ස් ඔක්කොම දැනන් ඉන්න ඕනේ ෆන්ඩමෙන්ටල්ස් තියෙන්න ඕනේ ඔක්කොම තියෙන්න ඕනේ පුතා තිබුණාට අප්වාගේ ජොබ් එක ඊසි කරගන්න මේ වගේ දේවල් හරි ප්‍රයෝජනවත් වෙනවා දැන් මම මේ කතා කරේ දැන් හැමෝම කතා කරන්නේ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් පැත්තේ කෝඩින් පැත්ත ගැන ඒ පැත්තනේ අපි දැන් මම දැන් ඒ පැත්තෙන් මම කරියර් ස්විච් එකක් ගහලා මම තනිකර DevOps පැත්තේ වැඩ කරන නිසා මට හිතුණා මෙන්න මෙහෙම තමයි DevOps ඉන්ජිනියර්ස්ලාගේ ප්‍රධානම ටූල් එකක් වෙන දැන් Kubernetes වගේ එකකට ආවොත් මෙහෙම දැන් ඕක ඔතනින් හරි ගිහලා KHDBT වගේ එක මම වීඩියෝ එකක් ඉස්සරහට කරන්න ලොකු කතන්දර ටිකක් ලස්සන මට පෙන්වන්න පුළුවන් කෝඩ් ක්ලවුඩ් එකේ වුණා කෝස් එකක් තියෙනවා KHDB වලට සුපර් කෝස් එකක් මයිකල් ෆොරෙස්ටර් කරන්නේ මම හිතන්නේ මේ සෑහෙන හොඳයි ඕනනම් පුළුවන් නම් බලන්න ගිහිල්ලා මේ මාකටිං එකක් නෙමෙයි කරේ මේ නිකන් නොලෙජ් එක ගන්න හොඳ රිසෝසස් ඕන නිසා පෙන්නේ ඉතින් මම ඉස්සර KHDB එකක් කරන්න දැන් මේ ඊට කලින් මේ චුට්ටම මේ kubectl එකට මේ ආව පොඩි ප්ලගින් එක පෙන්වන්න නිසා මේ ඔයගලන්ට අවබෝධයක් දෙන්න බලන්න මේක කොයි පැත්තටද මේ යන්නේ මේක කොයි පැත්තටද යන්නේ මේවා මේ වැඩ අපේ වැඩ එන්හාන්ස් කරගන්න efficiently කරගන්න පුළුවන් වෙන විදිහට මේවා යන විදිය තමයි පෙන්වන්නේ ස්ටිල් ඔයගලන්ට මට කියන්න ඕනේ ෆන්ඩමෙන්ටල්ස් නැතුව මේවා කරන්නත් බෑ හරි ෆන්ඩමෙන්ටල්ස් නැතුව Kubernetes කියන මෙලෝ හසරන්න හදන මිනිහට මේක දැක්කම මේක ස්ටිල් නිකන් ග්‍රීක් හරි රයිට් ඔච්චරයි මට අද කතා කරන්න ඕනේ එහෙනම් අපි වෙනමම ආයේ කතා කරමු ඉස්සරහට මේ Kubernetes home lab එක ගැන අහලා තිබුණා ගොඩක් අය home lab එක setup කරගෙන experiments කරන්න කොහොමද කියලා පුතා මේ home lab එක setup කරගෙන experiment කිරීම තුළ තමයි ඔයාලට Kubernetes බිඳුව වෙන cube ADM පාවිච්චි කරලා Kubernetes setup කරනවා. ඒක setup කරන්න script ටිකක් ලියලා මේ වගේ bootstrap කරලා හදා ගන්නවා කියන්නේ හරි ඉන්ටර්නෙට් එකේ තියෙන එකක් බලාගෙන තමන් කරලා ඒකෙන් ගන්න අවබෝධය ආයේ කවදාවත් ගන්න බෑ. ඒක තමයි Kubernetes ඉගෙන ගන්න අත තියෙන කෙනෙක්ට මුලින්ම hands on පැත්තෙන් කරන්න තියෙන දේ. Kubernetes තමන්ගේ machine එක ඇතුලේ සම්පූර්ණ setup කරන එක. ඉතින් ඒක අපි කතා කරමු ඊළඟ එකදී ගොඩක් ඉල්ලුමක් වෙන වීඩියෝ එකක්. එහෙනම් අදට හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.